ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ Daily Job YouTube channel එකත් එක්ක. අද Daily Job site එකට අලුත් job vacancies දෙකක් ඇවිල්ලා තියෙනවා මෙන්න මේ විදිහට. ඉතින් එකක් තමයි Sale Management Training job vacancy එකක් ඇවිල්ලා තියෙනවා. අනිත් එක තමයි Senior Application Support Engineer job vacancy එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ දෙකටම ඔයගොල්ලන්ට අද දවසේ apply කරන්න පුළුවන්. ඉතින් මේ දෙකටම apply කරන්න ඉස්සෙල්ලාම කරන්න ඕනේ, ඉස්සෙල්ලාම එන්න ඕනේ Daily Job site එකට. මේ විදිහට Google එකේ search කරන්න Daily Jobs කියලා search කළා ඔයගොල්ලන්ට ලේසියෙන්ම site එකට එන්න පුළුවන්. ඉතින් site එකේ මේ විදිහට පොඩ්ඩක් පහළට එද්දි ඔයාලට අද දවසේ මේ job vacancies දෙකම බලා ගන්න පුළුවන්. ඉතින් පළවෙනි ජොබ් වේකන්සි එක තමයි එලිෆන්ට් හවුස් ආයතනයෙන් දාපු සේල් මැනේජ්මන්ට් ට්‍රේනින් කියන මෙන්න මේ ජොබ් වේකන්සි එක. ඉතින් මේ ජොබ් වේකන්සි එකට අයදුම් කරන්න ඔයාලට කරන්න තියෙන්නේ මේ පහළ තියෙන view job කියන බටන් එක ක්ලික් කරන්න. ඉතින් ඒ විදිහට බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙතනදී මේ ජොබ් වේකන්සි ගැන සියලුම විස්තර මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී පෝස්ට් එකක් තියෙනවා. ඉතින් මේ පෝස්ට් එකේ සියලුම විස්තර දාලා තියෙනවා මේ ජොබ් වේකන්සි එක ගැන. ඉතින් මේ පැත්ත ඔයාලට බලා ගන්න පුළුවන් මේ ප්‍රෝග්‍රෑම් එකේ මොනවද කරන්න කියලා මේ විදිහට සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මේ පැත්ත ඔයාලට බලා ගන්න පුළුවන් මේ ජොබ් වේකන්සි එකට අයදුම් කරන්න ඔයාලට තියෙන්න ඕනේ ක්වොලිෆිකේෂන්ස් මෙන්න මේ විදිහට මේ පැත්තේ සඳහන් කරලා තියෙනවා. ඉතින් ඉස්සෙල්ලාම ඇවිල්ලා මේ පෝස්ට් එක ඔයා හොඳින් කියවන්න. කියවලා ඔයාට මේ ඉල්ලලා තියෙන ක්වොලිෆිකේෂන්ස් ඒ වගේම එක්ස්පීරියන්ස් තියෙනවා නම් විතරක් ඔයා මේ ජොබ් වේකන්සි එකට අයදුම් කරන්න. ඉතින් අයදුම් කරන්න ඔයාට කරන්න තියෙන්නේ ඔයාට බලා ගන්න පුළුවන් මේ පැත්තේ තියෙනවා apply via website කියලා බටන් එකක්. මෙන්න මේක ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාව කෙලින්ම අරගෙන එන්නේ මේ විදිහට එලිෆන්ට් හවුස් ආයතනයේ වෙබ්සයිට් එකට. ඉතින් මේ වෙබ්සයිට් එකේ මේ ජොබ් වේකන්සි එක දාපු තැනට තමයි ඔයගොල්ලෝ මේ විදිහට අරගෙන එන්නේ. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් ලේසියෙන්ම මේ ජොබ් වේකන්සි එකට අයදුම් කරන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මේ පැත්තේ තියෙනවා apply now කියලා බටන් එකක්. ඉතින් මේක ක්ලික් කළා ඔයාලට පුළුවන් ලේසියෙන්ම මේ ජොබ් වේකන්සි එකට අයදුම් කරන්න. ඉතින් දැන් ඇවිල්ලා මේ ජොබ් වේකන්සි එකට අයදුම් කරන්න. ඒ වගේම අද දවසේ ඇවිල්ලා තියෙන දෙවෙනි ජොබ් වේකන්සි එක තමයි යුනියන් ඇෂුරන්ස් ආයතනයේ senior application support engineer job vacancy එකක් ඇවිල්ලා තියෙනවා මේ විදිහට. ඉතින් මේකටත් ඔයගොල්ලන්ට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් මේකටත් ඇප්ලයි කරන්න තියෙන්නේ අනිත් අර වගේම තමයි මෙතන view job කියන බටන් එක ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට බටන් එක ක්ලික් කරාට පස්සේ මෙතනදිත් ඔයාලට පෝස්ට් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ පෝස්ට් එකේ සියලුම ඩීටේල්ස් දාලා තියෙනවා මේ ජොබ් වේකන්සි එක ගැන. මෙන්න මේ විදිහට මේ ජොබ් රෝල් එක ගැන සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මෙන්න මෙතනදි ඔයාලට බලා ගන්න පුළුවන් මේ ජොබ් එක අයදුම් කරන්න ඔයාලට තියෙන ඕන ක්වොලිෆිකේෂන්ස්, ඒ වගේම එක්ස්පීරියන්ස් මෙන්න මේ විදිහට සඳහන් කරලා තියෙනවා. ඉතින් ඉස්සෙල්ලාම ඇවිල්ලා මේ පෝස්ට් එක කියවන්න. කියවලා ඔයාලට මේ ක්වොලිෆිකේෂන්ස් එක්ස්පීරියන්ස් තියෙනවා නම් විතරක් ඔයා මේ ජොබ් වේකන්සි එකට අයදුම් කරන්න. ඉතින් මේකටත් කලින් වගේම තමයි අයදුම් කරන්න තියෙන්නේ. මේ පැත්ත ඔයාලට බලා ගන්න පුළුවන් apply via website කියලා බටන් එකක් තියෙනවා. මේ බටන් එක ක්ලික් කරන්න. මේ විදිහට බටන් එක ක්ලික් කරාට පස්සේ කලින් වගේම මේ විදිහට Union Assurance website එකට ආයතනයේ වෙබ්සයිට් එකට තමයි ඔයගොල්ලෝ අරගෙන එන්නේ. වෙබ්සයිට් එකේ මේ ජොබ් වේකන්සි එක දාපු තැනට තමයි මේ විදිහට ඔයගොල්ලෝ අරගෙන එන්නේ. ඉතින් කලින් වගේම ඔයාලට පුළුවන් මෙතන apply now කියන බටන් එක ක්ලික් කරලා ඔයාලට පුළුවන් මේ ජොබ් වේකන්සි එකටත් ලේසියෙන්ම ඇප්ලයි කරන්න. ඉතින් දැන් ඇවිල්ලා මේ ජොබ් වේකන්සි එකටත් ඇප්ලයි කරන්න. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් අද දවසේ ඇවිල්ලා තියෙන මේ අලුත් ජොබ් වේකන්සිස් දෙකටම ලේසියෙන්ම ඇප්ලයි කරන්න. ඒ වගේම ඔයාගේ ජොබ් වේකන්සිස් තියෙනවා නම් ඔයා වැඩ කරන ආයතනයේ එහෙම නැත්නම් ඔයා කම්පැනි ඕනර් කෙනෙක් නම් ඔයාගේ ආයතනයේ ජොබ් වේකන්සිස් තියෙනවා නම් ඔයාට පුළුවන් මේ ඩේලි ජොබ් සයිට් එකට දාලා ඒ ජොබ් වේකන්සිස් වලට ඉක්මනින්ම කට්ටිය හොයාගන්න. ඉතින් ඒකට ඔයා කරන්න තියෙන්නේ ඉස්සෙල්ලාම මේ විදිහට සයිට් එකට එන්න ඕනේ. සයිට් එකට ආවට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මේකේ උඩ තියෙනවා පෝස්ට් ජොබ් කියලා බටන් එකක්. මෙන්න මේක ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙතනදී පැකේජ් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ පැකේජ් එක ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ජොබ් වේකන්සි එක ගැන පෝස්ට් එකක් මම මේ විදිහට ඩේලි ජොබ් සයිට් එකේ දානවා. ඉතින් ඒ විතරක් නෙමෙයි ඔයාගේ ජොබ් වේකන්සි එකට අදාළ මම වීඩියෝ එකක් හදලා ඔයාට මේ පේන හැම සෝෂල් මීඩියා එකේම මම අප්ලෝඩ් කරනවා. ඉතින් මේ ඔක්කොටම ඔයාට වැය වෙන්නේ රුපියල් 999යි. ඉතින් ඔයාගේ ජොබ් වේකන්සිස් තියෙනවා නම් ඔයා වැඩ කරන තැන එහෙම නැත්නම් ඔයා කම්පැනි ඕනර් කෙනෙක් නම් ඔයාගේ කම්පැනි ජොබ් වේකන්සිස් තියෙනවා නම් ඔයාට පුළුවන් මේ පැකේජ් එක බයි කරලා ඒ job vacancies daily job site එකේ දාලා ඉක්මනින්ම කට්ටිය හොයාගන්න. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් දවස ගානේ එන අලුත් ජොබ් වේකන්සිස් ගැන අප්ඩේට්ස් දැනගන්න ඩේලි ජොබ් සයිට් එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඒ වගේම අපේ YouTube channel එකත් එක්කත් දිගටම එකතු වෙලා ඉන්න. ඒකට YouTube channel එක subscribe කරලා bell notification එකත් all කරලා තියාගන්න. එතකොට මම මේ වගේ වීඩියෝ එකක් දැම්ම ගමන්ම ඔයා ගාවට නොටිෆිකේෂන් එකක් ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම ඔයාට මේ වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. සුබ දවසක්.